ආයුබෝවන්, අලුත් දෙයක් පටන් ගන්නයි මං හදන්නේ. ඒ හැම දෙයකටම ඔයාලගේ සපෝට් එක අනිවාර්යෙන් මට ඕනේ. පටන් ගන්න හදන්නේ කාරණා කිහිපයකින් තමයි පටන් ගන්න හදන්නේ. විශේෂ කාරණාව, ගොඩක් තරුණයෝ දැන් වගාවට එළඹිලා තියෙනවා. එතකොට ඒ වගාවට ඒ පුද්ගලයන්ට මූලික අත්දැකීම, එතකොට මොනවාද වෙන්න ඕනේ, කොහොමද කරන්න ඕනේ, ඒ වගේ දේවල් දැනගන්නත් පුළුවන් මේකෙන්. ඒ වගේම, මට වඩා ගොඩක් අත්දැකීම් බහුල මිනිස්සු ඉන්නවා ලංකාවේ, වගා කරන මිනිස්සු ඉන්නවා. එයාලගෙන් ඒ අත්දැකීම් මටත් ලබා ගන්න පුළුවන්. එහෙනම් අලුත් දෙයක් පටන් ගන්න හදන්නේ. මගේ වගා කරන දේවල් ටික මම ඔයාලත් එක්ක ෂෙයා කරලා, මොනවාද අඩුපාඩු කියන දේවල් ඔක්කොමත් එක්ක කතා බහ කරලා අපි ඉස්සරහට අලුත් මම පටන්ගෙන දැන් තියෙන්නේ, අලුත් සීරීස් එකක්, වගා සීරීස් එකක් විදියට එනම් කරන්න පටන් ගමු. ඔයාලගේ සපෝට් එක ඕනේ හැමදාම. එහෙනම් ඉස්සරහට අපි මේකෙන් හම්බ වෙමු.